Hi everyone. Have a nice day to you all. ඔන්න අදත් මම ඔයාලට හරිම සරල වාක්‍ය රටාවක් උපයෝගී කරගෙන අපිට අවශ්‍ය වාක්‍ය අපිම හදාගෙන ඉංග්‍රීසියෙන් කතා කරන්න පුහුණු කරවන්නයි යන්නේ. ඉතින් ඔයාලා තාම මගේ channel එක subscribe කරේ නැත්නම් මේ වීඩියෝ එකත් ඉවර වෙනකම් බලන්න. හොඳයි කියලා හිතෙනවා නම් subscribe කරන්න, like කරන්න, යාළුවන්ටත් බලන්න, share කරන්න. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ අපි කරන්න හිටපු නමුත් කරන්න බැරි වෙච්ච දෙයක් ගැන අපි කොහොමද ඉංග්‍රීසියෙන් කතා කරන්න කියලා. ඒ කියන්නේ අපි කරන්න හිටියා කියලා කියන්න උනොත් අපි කොහොමද ඒ ගැන අපි ඉංග්‍රීසියෙන් කතා කරන්නේ කොහොමද කියලා. මෙතනදී අපි භාවිතා කරන්නේ was about to, were about to, was about to, were about to. ඔයාලා දන්නවා මම මගේ කලින් වීඩියෝස් වලින් කියලා දුන්නා අපි was යොදන්නේ සියලුම ඒකවචන නාමපද සමග. was යොදන්නේ සියලුම ඒකවචන නාමපද සමග. were යොදන්නේ සියලුම බහුවචන නාමපද සමග. අපි were යොදන්නේ සියලුම බහුවචන නාමපද සමග. ඉතින් මම කරන්නයි හිටියේ කිව්වොත් අපි කොහොමද කියන්නේ? මම නම් I ඒ කියන්නේ ඒකවචන එහෙනම් අපි යොදන්නේ was. I was about to. I was about to. ඔවුන් කරන්නයි හිටියේ. ඔවුන් නම් they ඒ කියන්නේ බහුවචනයක්. එහෙනම් අපි යොදන්නේ were. They were about to. They were about to. ඇය කරන්නයි හිටියේ. ඇය නම් she ඒකවචන එහෙමනම් was. She was about to. She was about to. ළමයි කරන්න හිටියේ නම් children were about to. Children were about to. තාත්තා කරන්න හිටියේ නම් dad was about to. Dad was about to. දැන් අපිට තියෙන්නේ මේකට to එකට පස්සේ වර්තමාන කාල ක්‍රියාපදයක් යෙදීම. ඒතර අපිට මෙහෙම කියන්න වුණොත් අපි ආව පුදුමයටපත් කරන්නයි හිටියේ. අපි ආව පුදුමයටපත් කරන්නයි හිටියේ. පුදුමයටපත් කරනවට අපි කියන සර්ප්‍රයිස්. අපි කියන්නේ සර්ප්‍රයිස් කරනවා කියලා. එහෙනම් අපි කරන්නයි හිටියේ නම් we were about to. We were about to surprise you. We were about to surprise you. අපි ඔයාව පුදුමයටපත් කරන්නයි හිටියේ. ඇය ඒ රැකියාවට අයදුම් කරන්නයි හිටියේ. ඇය ඒ රැකියාවට අයදුම් කරන්නයි හිටියේ. බලනකොට දිගයි වගේ. හැබැයි ඇය කරන්නයි හිටියේ නම් දැන් ඔයාලා දන්නවා she was about to. She was about to. මොකක්ද කරන්න හිටියේ? apply කරන්න, අයදුම් කරන්න. She was about to apply for that job. She was about to apply for that job. ඇය එම රැකියාවට අයදුම් කරන්නයි හිටියේ. මං ඒගොල්ලන්ට උපදෙස් දෙන්නයි හිටියේ. උපදෙස් දෙනවට අපි කියන instruct. මම කරන්නයි හිටියේ. I was about to. I was about to instruct them. I was about to instruct them. මං ඔවුන්ට උපදෙස් දෙන්නයි හිටියේ. ඇය අලුත් ඇඳුම අඳින්නයි හිටියේ. ඇය හිටියේ නම් she was about to wear. She was about to wear the new dress. She was about to wear the new dress. ඒ කියන්නේ ඒක ඇඳේ නැහැ. අඳින්න තමයි හිටියේ. She was about to wear the new dress. ඔවුන් මේ ඉඩම විකුණන්නයි හිටියේ. ඉඩමට අපි කියනවා land. ඔවුන් කරන්නයි හිටියේ නම් they were about to. They were about to sell this land. They were about to sell this land. ඔවුන් මේ ඉඩම විකුණන්නයි හිටියේ. අපි ඒක මිලදී ගන්නයි හිටියේ. අපි ඒක මිලදී ගන්නයි හිටියේ. අපි මිලදී ගන්නවා කියනකොට buy කියනවා. එහෙම නැත්නම් purchase කියනවා. අපි ඒක මිලදී ගන්නයි හිටියේ. අපි ගන්නයි හිටියේ we were about to purchase it. We were about to purchase it. අපි ඒක මිලදී ගන්නයි හිටියේ. රවි කම්පියුටර් කෝස් එකක් කරන්නයි හිටියේ. එහෙනම් Ravi was about to do a computer course or follow a computer course. Ravi was about to follow a computer course. Ravi computer course එකක් කරන්නයි හිටියේ. do කියන්නත් පුළුවන් අපිට follow කියන්නත් පුළුවන්. Ravi was about to follow a computer course. මම ලබන සතියේ කොළඹ යන්නයි හිටියේ. මම යන්නයි හිටියේ. මම කරන්නයි හිටියේ I was about to. I was about to
go to Colombo next week. I was about to go to Colombo next week. මම ලබන සතියේ කොළඹ යන්නයි හිටියේ. I was about to go to Colombo next week. මාත් එකම කියලා වචන කටට හුරු කරව ගන්න. ඔහු දෙමළ ඉගෙන ගන්නයි හිටියේ. ඔහු දෙමළ ඉගෙන ගන්නයි හිටියේ. ඔහු හිටියේ නම් he was about to learn Tamil. He was about to learn Tamil. ඔහු දෙමළ ඉගෙන ගන්නයි හිටියේ. අම්මා නාන්නයි හිටියේ. අම්මා නාන්නයි හිටියේ. Mom was about to bathe. Mom was about to bathe. අම්මා නාන්නයි හිටියේ. මම වතුර උණු කරන්නයි හිටියේ. උණු කරනවට තම්බනවට අපි කියනවා boil. එහෙනම් මම කරන්නයි හිටියේ I was about to boil water. I was about to boil water. මම වතුර උණු කරන්නයි හිටියේ. මම බබාව නාවන්නයි හිටියේ. I was about to bathe baby. I was about to bathe baby. මම බබාව නාවන්නයි හිටියේ. I was about to bathe baby. ඔවුන් අලුත් ගයක් හදන්නයි හිටියේ. ඔවුන් හදන්නයි හිටියේ they were about to build. ගයක් හදනවට අපි කියනවා build a new house. They were about to build a new house. ඔවුන් අලුත් ගයක් හදන්නයි හිටියේ. ඇය ෆෘට් සැලඩ් එකක් හදන්නයි හිටියේ. ඇය ෆෘට් සැලඩ් එකක් හදන්නයි හිටියේ. She was about to make a fruit salad. She was about to make fruit salad. මම මේ පොත කියවන්නයි හිටියේ. මම මේ පොත කියවන්නයි හිටියේ. I was about to read this book. I was about to read this book. මම මේ ගැන අහන්නයි හිටියේ. I was about to ask about this. I was about to ask about this. බලන්න හරිම ලේසි. මේ වගේ සරල වාක්‍ය රටා හොඳට පුහුණු වෙන්න. ඒ වගේ ඔයාලට කියන්න අවශ්‍ය වාගේ මේවා උපයෝගී කරගෙන හදන්න. හදලා ඒවා කියන්න කටට හුරු කරව ගන්න. එතකොට ඉංග්‍රීසි කතා කරන්න හරිම ලේසි. ඉතින් මේ වගේ තවත් පහසු වීඩියෝ එකක් අරගෙන මම ඔයාලව මුණ ගැහෙන්නම්. තාම subscribe කළේ නැත්නම් මගේ channel එක subscribe කරන්න, like කරන්න, යාළුවන්ට